मेम वीडियोवेन गिने रोबर्ट कियोसाकी गे धनवाद पिया दिनदु पिया ग्रंथे ही हायवन परिच्छेदय हायवन परिच्छेदय धनवत्तो मुदल सोयागनिते पसुगे रात्रियेदी लियाद्दी लद मद विरामयकदी अलेक्सेंडर ग्रहम बेल नाम तरुणयागे इतिहासय पिलिबंदव रूपवाहिनी वेडसटहनक बलीमी ओहु टेलीफोने सोयागेन एट पेटन बलपत्रयक लबीमत समगम सियुम असिरुतावेकट पत्वूये तमागे सोयागनीमट ऐतिवु प्रबल इल्लुम हेतुवेनि एवन विठदी ओहु व्यापार क्षेत्रेहि दवंतेकु बवट पत्वसिरियेय ओहुगे निष्पादने मिलदी गैनीमट बोहो विशाल समागम इदिरिपत् वूह वेस्टर्न यूनियन समागम ग्रहम बेलगे टेलीफोनय एहि पेटन बलपत्रय हा ओहुगे कुडा समागमद मिलदी गैनीमट एकग विय ए सियल्लडम ग्रहम बेल डॉलर लक्ष्यक इल्लिय नमुत वेस्टर्न यूनियन समागमे सभापति ओहुगे इल्लीम प्रतिक्षेप कलय मिल पमनट वडा इहल बव पवसमिनि डॉलर बिलियन गणनाक वटिना विदुलि संदेश व्यापारे सेम एटी एंड टी समागम बिहिवूये एतन सिटय एदिन संदेवे प्रवृत्ति समगिन अलेक्सेंडर ग्रहम बेलगे कथावद अवसान विय ए समागम ओहुगे समागम अवमानयट पत्वीमक्द दक्नट लबुनि बेल तम समागम अलवि किरीम सम्बन्धयेन एहि सेवकयन कोपयट पत्वीमे सिद्धियद ए समागम प्रवृत्ति वलट एक विय ओन पवसुवे तम समागमे आयतिय अहिमि वीम असाधारण भवय 45 कलमनाकारवरेकु आरक्षण निलधारिणियन इल्ला सिटियै तमागे रेकियाव अहिमि किरीम सम्बन्धयेन कथा किरीमट इड लबा देन लेसिनि मन्द नयक् मत लबा गन् निवासय अहिमि वेयै ओहु बियट पत्व सिटियै मेम रूपवाहिनी वेडसटहन नरबद्दी मट बोहो दे सिहिपत् विय ए अतर 1984 सिट वृत्तियेन गुरुवरयेकु से कटयुतु कल कालयद विय एयिन मट बोहो अद्दकीम हा प्रसाद लबुनि गुरुवरयेकु लेसिन दहस गन्नकट मा पौद्गलिकव उगन्वा ऐति अतर मा अतुलु ए सियल्ल तुलम एक पोदु लक्षणयक् तिबेयै मट सिते ए अपतुल प्रबल शक्तियक् तिबेन अतर तैगी वलिन प्रमोदयट पत्वे एमेन्म अपका अतरत् यम् प्रमाणयकिन् हो आत्म सक सहित बवक् तिबे एट हेतु वन्ने आत्म विश्वासयेन ऊनतावयै मेम तत्वे अरंभेन्ने अवपासनेन समु गैनीमत् समगमय मुलिन्म अपकाट सितेन्ने अपलद सहतिकेट समाज तुलदी लबेन प्रतिचारय अवम बवै पासलेन समगत विटदी अप मुहुन देन बाहिर लोकेदी समविटम अपलद अध्यापनेट हो दनुमट वडा यमक अवश्य बवक अपट हैंगे बहो विट समाजर मुहुन दीमट अवश्यय अप सितेन मिम अमतर शक्तिय पोदुवे कौरुत पवसान्ने गत्स वीमट बैरिकमक दनुवे एट अमतरव ए निर्भीतथावय दीप्तिमत बव कपटिकम පීඩණයකට ඔරොත්තු දීමේ හැකියාව වීමටද ඉඩ තිබේ. අප සමතුල නිර්භීත දීප්තිමත් හා දරා ගැනීම වැනි ගුණාංග පිහිටනු ඇත. එම නිර්භීතකම හා ධෛර්යයට අමතරව අවශ්‍ය විටකදී දනින් වැටි අවශ්‍ය දේ ලබා ගැනීමේ ස්වභාවයක්ද අපට තිබේ. වියට්නාමයේ මැරින් කෝප්සෙහි ගුවන් නියමයකසේ සේවය කරද්දී වසරකට පසුව එම ගතිගුණ දෙවර්ගයේම මාතුල තිබෙන බව වටහා ගතිමි. එමෙන්ම ගුරුවරයෙකුසේ සේවය කරද්දී අනවශ්‍ය බිය හා आत्म सख्यद मातुल एतै वटहुनि एय अपे सबै पवित्रत्वेट हानिकर ऊवकि एम अनवश्य बियहा आत्म सख्ये हेतुवेन शिष्येकु यम प्रश्नेकर पिलितुरु दन्ना बव एंगवीमट बियट पत्वे मेम तत्वे लोपुराम पवति नमुत एय यम पुद्गलेकुगे सहज बुद्धियहा हकियावट अभियोग करन्नकि मगे पौद्गलिक फलपुरुद्दट अनुव मूलमे सहज हकियावट धैर्यट हा ताक्षणिक दनमयन दयांशयम अवश्य वे यम हेकिन එවඩත් ප්‍රබල වූහොත් ඒ සහජ හැකියාවට පීඩණයට පත්වේ. එහෙයින් මගේ පන්තිවල සිසුන්ගෙන් මා සමවිටම ඉල්ලා සිටියේ අවදානම් සහිත තීරණ ගන්නා ලෙසින් හා සමවිටම නිර්භීතව සියලු දේට මුහුණ දෙන ලෙසිනි. එවිට ඔවුන්ගේ සහජයෙන් ලද බිය දීප්තිමත් බලයක් බවට පරිවර්තනය වේ. එසේ කළ විටදී සසු අයගේ උනන්දුව හා අවධානයට යොමු වන අතර ඔවුන් ඔබ කෙරෙහි සියුම් බියක්ද ඇති කරගනි. බොහෝ මිනිසුන් මුදල් සම්බන්ධයෙන් කටයුතු කරද්දී පවන්ට වඩා ආරක්ෂාකාරී පියවර අනුගමනය කරයි.
නමුත් මට ඔවුන්ගෙන් ඇසීමට ඉතා සරල ප්‍රශ්න තුනක් වෙති. ඒ අවදානම් සද්ද තීරණ ගැනීමට තරම් ආත්ම ශක්තියක් නැද්ද? මූල්‍යමය කටයුතු පිළිබඳව සාමාන්‍ය දැනුම වර්ධනය කර ගැනීමට මැලිවන්නේ ඇයි? මූල්‍යමය සාක්ෂරතාවය අධ්‍යයනය නොකරන්නේ ඇයි? යන්නේ. එම ප්‍රශ්න තුන ඔබට ගැටලුවක් නම් එයින් මිදීමට අනුගමනය කළ හැකි උපක්‍රමද තුනකි. ඔබ මෙහිදී ආරක්ෂාකාරයේ පියවර ගත්තද බොහෝ වෙනස්කම් වලට ඔබට ඉදිරියේදී මුහුණ දීමට සිදු වේ. එය නොවැළක්විය හැකි ඒවාද වෙති. මෙහිදී මා උදාහරණයට ගන්නේ ඇලෙක්සැන්ඩර් ග්‍රැහම් බෙල් තරුණයා වන අතර ඉදිරියේදී ඔබට ඔහු දෙන ලද අත්දැකීම් වලට මුහුණ දීමට සිදු විය හැකිය. එමෙන්ම සිය ගණනක් පුද්ගලයන් ඉදිරි වසර කිහිපයේදී බිල් ගේට්ස්ගේ තත්ත්වයට පත්වීමට වාසනාව තිබෙන අතර මයික්‍රොසොෆ්ට් වැනි සමාගම් රැසක්ම ඔවුන් අතින් බිහිවීමට දිඩ තිබේ. ඒ සමගම අලුතින් ඇරඹෙන සමාගම් රැසක්ම බංකොලොත් වීම අවදානෙන් ඈත් වීම හා නොවැදගත් වීමට දිඩ තිබේ. ඒ සියලු ජයග්‍රහණ හා බිඳවැටීම් පසුපස ඇත්තේ මූල්‍යමය සාමාන්‍ය දැනුමයි, නොමැතිනම් මූල්‍යමය බුද්ධියයි. එහි වැදගත්කම අවබෝධ කරගත් මා ඒ ප්‍රගුණ කළේ සජීවී ව්‍යාපාරිකයෙකුට ඒ අත්‍යවශ්‍ය වූ බැවිනි. ඩොලර් මිලියන ගණනක් ඉපයීමේ උනන්දුව ඒ තුළින් ඇතිවන්නේ අතේ ඇති මුදල වැඩි නොවීම පිළිබඳව කනගාටුවට පත්වීමේ පුරුද්දක් නොවීමෙනි. වර්තමාන කාල පරිච්ඡේදය පෙරට වඩා වෙනස් වූවකි. මේ ලෝක ඉතිහාස දෙස බලද්දී වර්තමානයේ අපූර්ව උනන්දුවක් සෑම කෙනෙකු තුළම දක්නට ලැබේ. පැරණි දේ සියල්ල මිය ගියාසේ සලකන අලුත් දේ උපදින ප්‍රබල උනන්දුවක් හා කලබලකාරී ස්වරූපයක්ද මෙම යුගයේදී දක්නට තිබේ. එහෙයින් මූල්‍යමය බුද්ධියක් හිමිවීමෙන් ඔබට ප්‍රබල සමෘද්ධියක් ලැබිය හැකි අතර ව්‍යාපාරකරණයේ නිර්භීතව ඉදිරියට යාමටද හැකිවේ. මෙම අවබෝධය නොමැති පුද්ගලයා මුදල් සම්බන්ධයෙන් තීරණ ගැනීමට බියක් දක්වයි. ලොවෙහි කාලෙන් කාලයට වත්කම් වල අගය වෙනස් වේ. මේට අවුරුදු 300කට පෙරදී ලොව වත්කම්සේ සැලකුවේ ඉඩම් හා වැවලි වන අතර ධනවත්තු පවා ඒවා හිමි කර ගැනීමට උත්සාහ කළහ. පසුව ඒ කම්හල් හා නිෂ්පාදනයන්ට මාරු වූ අතර ධනවතුන් උත්සාහ කළේ කම්මල් හා නිපයුම් හිමි කර ගැනීමටයි. අදලෝ ප්‍රබලතම වත්කම්සේ පිළිගැනෙන්නේ තොරතුරු තාක්ෂණයයි. නමුත් එම විශේෂ ශාස්ත්‍රීය ඉඩකඩම් කම්හල් ආදී වශයෙන් රැස්කිරීම අසීරු හේයින් වත්කම්සේ රැස්කිරීමට හැකිවන්නේ එයින් උපයන ධනයයි. තවද අදලෝකයේ වේගෙන් වෙනස් වෙමින් ඉදිරියට යන හේයින් මූලිමේ බුද්ධිය නිවරදිව භාවිතා කිරීමද අත්‍යවශ්‍ය වූවකි. අලුත් අදහස් වලට අද කාලයේ වැඩි මිලක් හිමිවන්නේ එහෙයිනි. ඇතැම් පුද්ගලයන්ට බොහෝ වෙහෙසටපත් වී සේවය කිරීම හා එකම දෙයක් දිගින් දිගටම එල්ලී සිටීමට හේතු වන්නේ ඔවුන් තුළ හැම විටම පැරණි අදහස් තිබීමෙනි. බොහෝමයක් පවතින ක්‍රමයටම ජීවත් වීම මිස කිසිදු වෙනස් වීමකට ප්‍රිය නොකරේ. එමෙන්ම තම රැකියාව හෝ නිවාස අහිමි කරගත් පුද්ගලයන් රැසක්ම මට හමු වී තිබේ. ඔවුන් එයට චෝදනා කරන්නේ තාක්ෂණයට ආර්ථිකයට හෝ තම ප්‍රධානියාට වන අතර එසේ වූයේ තමාගේ දුර්වල කමිනියයි නොසිතති. ඒ සිදුවන්නේ පැරණි විදිහට සිටීමෙන්. එමෙන්ම පැරණි තාලයට සිටීම යමෙකුගේ ඉහළම නායකය වීමකි. මන්ද එය ඊයේ දිනයට අයිති වත්කමකි. නමුත් ඊයේ දිනය මියගොස් හමාරය. 1984 දී මා ඩොලර් මිලියන ගණන් ඉපයුවේ ගුරු වෘතියෙනි. නමුත් දේශන පැවැත්වීමේ පැරණි ක්‍රමය වෙනුවට මා තෝරාගත්තේ විවිධ ක්‍රීඩා හා රූප සටහන් ඇසුරෙන් ඉගැන්වීමයි. එක් එක් සිසුවා වෙනුවෙන් නිර්මාණය කර තිබීමෙන් එය අලුත් තාලයට සිටීමෙන් සාර්ථකත්වයට පත්වීමකි. මෙමගින් ඔබට ලැබිය හැකි පාඩම වන්නේ අලුත් තාලයට සිතන්නෙකුට කදිම මුදල් සංසරණයකට හිමිකම් කිව හැකි බවයි. එය ධනවතුකු වීමේ මූලිකම අඩිතාලමක්ද වේ. මගේ පන්තිය සිට ධනවත්ම තරුණයාට අවසානයේදී රැකියා තුනක නිරත වීමට සිදු වූයේ නිවැරදි මුදල් සංසරණය හඳුනාගෙන නොතිබීමෙනි. එරට උපවැලි සමාගමක් වැසී යාමෙන් අලුත් රැකියාවක් තෝරා ගැනීමට ඔහුට සිදුවිය. එහිදී ඔහු උපයෝගී කරගත්තේ පැරණි ක්‍රමය වන වෙහෙසේ සේවය කිරීමයි. නමුත් එය එතරම් ප්‍රතිඵලදායක නොවුනේ අලුත් රැකියාවක් තෝරා ගැනීමේදී ඔහුගේ ජ්‍යෙෂ්ඨත්වයට ගැළපෙන්නක් හමු නොවීමය. අලුත් රැකියාවකට ඔහුගේ සුදුසුකම වැඩි වූවද ලැබුණේ අඩු වැටුපකි. ඒට හේතු වූයේ තමගේ රැකියාව සඳහා වැඩි ඉල්ලීමක් කිරීමට ඔහු ආර්ථික ස්ථාවරත්වයකට පත්ව නොසිටීමය. එමගින් ඔහුට සිදු වූයේ අඩු වැටුපකට රැකියාවන් තුනක යෙදීමෙන් ජීවත් වීම සඳහා අවශ්‍ය මුදල් සපයා ගැනීමයි. ඔහුට සාර්ථකත්වය උදා නොවන්නේ නිවැරදි මුදල් සංසරණයක් නොතිබීමෙනි. නිවැරදි මුදල් සංසරණය නොකිරීමෙන් සාර්ථකත්වයට පත් නොවූ පුද්ගලයන් පොදුවේ කරන පැමිණිල්ල වන්නේ තමාට මුදල් ඉපයීමේ නිවැරදි අවස්ථාවන් උදා නොවූ බවයි. එහෙයින් ඔහු නිවැරදි අවස්ථාවක් ලැබෙනතුරු
පෙරමග බලා සිටිති බොහෝ අය සිතන්නේ ප්‍රමාණවත් මුදලක් ඉතිරි කිරීමට නොහැකි වූයේ හා බෙහෙසරපත්ව සේවය කිරීමට සිදු වූයේ නිවැරදි අවස්ථා උදා නොවීමෙන් බවයි ඔවුන්ට බොහෝ තරඟකාරී ස්වරූපෙන් මුදල් ඉපයීමට සිදුව තිබේ නමුත් නිවැරදි අවස්ථා තමා නොලැබුණ බව පවසන බොහෝමයක්ම විද උපක්‍රම තුලින් බොහෝ මුදල් ඉපීමක් සිදු කර තිබේ නමුත් ඉතිරියක් සිදු නොවේ එට හේතුව වන්නේ ලැබෙන මුදල නිවැරදිව ආයෝජනය නොකිරීම හා එම මුදල් සංසරණය ක්‍රමවත් පවත්වාගෙන නොයෑමයි අනවශ්‍ය මිලදී ගැනීමද මෙහිදී ප්‍රබලව බලපෑම් කෙරේ තවත් පිරිසක් තමාට මුදල් ඉපීමේ නිවැරදි අවස්ථා ලැබී තිබුණද ඒ හඳුනා ගැනීමට අසමත් වෙති ඔහු ඒ හඳුනා ගන්නේ සසු අය එම අවස්ථාවෙන් ප්‍රයෝජන ලබා ධනවතුන් වීමෙන් පසුවය මෙහිදී ඔබේ මූල්‍යමය බුද්ධියට පැවරෙන වගකීම් බොහෝමයකි කිසිදු යහපත් දෙයක් ඔබේ ඔඩොක්කුවට නොවැටේ එමෙන්න යම් හේකින් වාසිදායක අවස්ථා ඔබේ උකුලට වැටුනහොත් එයින් ප්‍රයෝජන ගැනීමට ඔබට මුදල් නොතිබීමට හැකිය එම අවස්ථාවෙන් ප්‍රයෝජනයක් ගැනීමට බැංකුවට කතා කළද ඔවුන්ගේ නිහබත් ප්‍රතිචාරයක් නොලැබේ එසේනම් ලක්ෂපතියෙකු වීමට ඔබට ලැබෙන අවස්ථාවන් ප්‍රයෝජනට ගන්න කෙසේද ඒ සඳහාද මූලිමේ බුද්ධිය අත්‍යවශ්‍ය වේ එනම් ඉහත ආකාරයට ඔබට යම් අවස්ථාවක් උදා වුවහොත් එයින් වැඩි ප්‍රතිඵල ලැබීමට යෙදිය හැකි මූලිමේ විසඳුම් සඳහා පෙළඹීමට නම් ඔබට මූලිමේ බුද්ධියක් තිබිය යුතුමය දෙවනුව මූලයේ ගැටළු වලට නිර්මාණාත්මකව විසඳුම් සැපීමට හැක්කේද මූලිමේ බුද්ධියක් තිබීමෙනි ඒ තවදුරටත් විග්‍රහ කිරීමට නම් සාමාන්‍ය මිනිසුන් තමගේ මූලිමේ ගැටළු වලට විසඳුම්සේ ප්‍රයෝගී කරගන්නේ මූලික ක්‍රම තුනක් බව ඔබ අවබෝධ කරගත යුතුයි ඒ වෙහෙසි සේවය කිරීම මුදල් ඉතිර කිරීම හා ණයට ගැනීමයි නමුත් නිවැරදි මූල්‍ය බුද්ධියක් හිමි අයෙකුට ඒට වඩා බොහෝ විසඳුම් තිබේ ඒට අමතරව මූලිමේ බුද්ධිය තුළින් ඔබට ඔබේ වාසනාව අලුතින් නිර්මාණය කර ගැනීමට හැකි වේ. ඒ කරන සියලු දේ ඔබ යහපත වෙනුවෙන් උපයෝගී කර ගනිමි. නමුත් මුදල් සේම වාසනාවද අලුතින් නිර්මාණය කළ හැක්කක් බව දන්නේ අතලොස්සක් පමණි. එහින් වාසනාවන්තයෙකු වීමට නම් මුලින්ම කළ යුත්තේ වෙහෙසි සේවය කිරීම වෙනුවට මුදල් ඉපයීමයි. දෙවනුව ඒට නිවැරදි පරිපාලනයක් ලබා දීමට මූලිමේ බුද්ධිය ඇති කර ගැනීමයි. එසේ මූලමේ වාසනාව අත්පත් කර ගැනීමට ඔබේ ග්‍රහචාරය යහපත් වෙනතුරු බලා සිටීමට සිදුවහොත් මුළු ජීවිත කාලයේදීම ඔබට එම යහපත් කාලය උදා නොවීමට ඉඩ තිබේ. තරුණයන්ව සිටියේදී මයිකාමට ධනවත් පියා නිබදවම වටහා දීමට උත්සාහ කළේ මුදල් යනු සැබෑවක් නොවන බවයි. එහෙයින් මුදල් ඉපයීම සුදු පිරියම් නොකල බිත්තියක් බඳුය. ඒ හැඩවීමට තවත් බොහෝ දේ එක්කල යුතුය වේ. එහෙයින් දිලිඳු හා මධ්‍යම පාන්තිකයන් මුදලට සේවය කරද්දී ධනවත්තු මුදල් උපයති. එහෙන් මුදල් පිළිබඳව ඔබ අවබෝධ කරගත යුතු සත්‍ය වන්නේ ඒ සඳහා වෙහෙසීම අසීරු වූවක් බවයි. එනම් මුදල් යනු සත්‍යක් නොවන බව වටහාගත් විටදී එය ඉපයීමට ඔබට වේගවත් කළ හැකි වේ. මුදල් යනු සැබෑවක් නොවේ නම් ඒ කුමක්ද? මයික් හා මා දෙදෙනාම ධනවත් පියාගෙන් නිබදවම ඇසීමු. මුදල් කියන්නේ ගිවිසුමකට අනුව අප එකග වූ දෙයයි. ධනවත් පියා අර්ථ දැක්විය. ඔහු පවසන පරිදි මිනිසෙකුට තිබෙන වටිනාම වත්කම ඔහුගේ මනසයි. එමගින් බොහෝ වටිනා ධනයක් නිර්මාණය කළ හැකි වේ. වසර 3400ක් එපිට විහිදෙන තෙක් ධනවතුන්ගේ ධනය නිර්මාණය වූයේ ඔවුන්ගේ මනසිනි. එසේම මිලියන ගණනින් උත් දිලිඳු මිනිසුන් නිර්මාණය වූයේද ඔවුන්ගේ මනසිනි. තවද දිලිඳු මිනිසුන් තම දරුවන්ට කියා දෙන්නේ තම දිලිඳු මනසෙහි බලය පිළිබඳව සත්‍යයයි. මෙම තොරතුරු තාක්ෂණික යුගයේහි මුදල් ඉපයීම් ඉහළ යන්නේ ප්‍රබල වේගයකිනි. ඇතැම් පුද්ගලයන් ධනවතුන් බවට පත්වන්නේ අදහස් හා පැසසුම් තුළින් පමණි. කොටස් වෙළඳපොළ හා වෙනත් ආයෝජන සම්බන්ධයෙන් කටයුතු කරන්නන් මුදල් උපයන්නේ වැඩි වෙහෙසක් නොයදවා සැනකිනි. ඔවුන්ට මිලියන ගණනින් ලැබෙන්නේ සැනකිනි. ඔවුන්ට මිලියන ගණනින් ලැබෙන්නේ ගිවිසුම් හා බැඳීම් වලිනි. එසේ කොටස් වෙළඳපොළ තිරය සමග සම්බන්ධ වීමෙන් මිලියන ගණනින් උපයන්නෝද වෙති. මේ සියලු දේ සඳහා මූල්‍ය කටයුතු පිළිබඳව සහජ හැකියාවක් තිබිය යුතුය. එය එක් එක් පුද්ගලයාට අනුව වෙනස් වේ. යම් මූල්‍යමය වාසියක් පාදා ගැනීමට යමෙකුට හැකිවන්නේ මෙම සහජ දක්ෂතාවයේ හේතුවෙනි. යම් ප්‍රමාණයකින් අපතුල තිබීමෙන් ඒ වර්ධනය කරගත හැකි වේ. මා ඒ වර්ධනය කරගත් අයකු වන අතර මා එසේ කළේ වේගයෙන් මුදල් ඉපයීමට ඒ බොහෝ රුකුලක් වීමෙනි. වර්තමාන ලෝකයේ වටිනාම වත්කම් වන්නේ මුදල් හේයින් යමෙකුට මූලිමේ සහජ හැකියාවක් හෝ මූලිමේ බුද්ධියක් තිබීම බොහෝ වාසනාවන්ත ලක්ෂණයකි. එයින් උපරිම ප්‍රයෝජන ලබා ගන්නා ධනවතෙකු බවට පත්වේ. මුදල් ඉපීම හෝ නිර්මාණය කිරීම සම්බන්ධයෙන් සරල උදාහරණයක් මම දක්වන්නම්.
අනුව දශකයේ මුල් භාගයේදී ලොව ආර්ථික අර්බුදයක් පැවති විටදී මම රූපවාහිනී නරඹමින් සිටියෙමි. එහි ගුඩ් මෝර්නින් ඇමරිකා වැඩසටහනින් මූල්‍යමය සැලසුම් කරුවෙකු කරුණු පහදා දුන්නේ සෑම මාසකම ඩොලර් 100ක් තැන්පත් කළහොත් වසර 40කින් ඔහුට දශලක්ෂපතියෙකු වීමට හැකි බවයි. සෑම මාසකම යම් මුදලක් තැන්පත් කිරීම ඉතිරි කිරීම සම්බන්ධයෙන් ප්‍රබල අදහසකි. බොහෝ අය ඒ අනුගමනයද කරති. නමුත් එසේ සෑම වසරකදීම යම් මුදලක් තැන්පත් කිරීමේ වැරැද්ද වන්නේ එසේ කරන්නේ කුමක් සඳහාද යන්න තැන්පත් කරන්න නොදැන සිටීමයි. එහෙන් ඔවුන්ට මුදල් ආයෝජනය කිරීමෙන් ඒදර්ශනික වර්ධනයක් ලබා දීමට අවස්ථාව උදා වුවද එය අවබෝධ කර නොගනි. එසේ අවස්ථාවන් මගහැර ගැනීමෙන් ඔහු දශලක්ෂපතියෙකු වීමට කල්ගත වේ. මා කියෝ පරිදි එය ආර්ථික අවපාතයක් වූ සමයකි. එහෙන් බුද්ධිමත් ආයෝජකයන්ට කදිම වෙළඳපළක් සකස්ව තිබුණි. එහෙන් එම අවස්ථාවෙන් ප්‍රයෝජනගත් මා කලේ කොටස් හා පදිංචිය සුදුසු නිවාස මිලදී ගැනීමයි. මෙහිදී මා අදහස් කළේ මුදල් තැන්පත් කිරීම නොව ආයෝජනය කිරීමයි. මහා බිරිඳ එසේ කුඩා ආයෝජන සඳහා ඩොලර් මිලියනයක් පමණ යෙදවීම එම මුදල් වලට වේගවත් වර්ධනයක්ද ලබා දීමක්ද විය. මා එම ආර්ථික අවපාතයේ නිවැරදිව හඳුනාගත් අතර එය මූලමය බුද්ධිය උපයෝගී කරගනිමි. උදාහරණයක් ලෙසින් සාමාන්‍යයෙන් ඩොලර් ලක්ෂයකට අලෙවි කළ නිවසක් ඩොලර් 40,000කට මම මිලදී ගත්තෙමි. එහෙත් මිලදී ගැනීම සඳහා මා ගියේද දේපළ වෙළඳාම් ආයතන වලට නොව බංකලොත් වූ නීතිඥ කාර්යාලවලට. ඇතම් අවස්ථාවලදී ඩොලර් 75,000ක් වටිනා නිවසක් ඩොලර් 20,000කට මිලදී ගැනීමටද මා හට හැකි විය. මා අත මුදල් නොමැති වූ විටදී මිතුරන්ගෙන් ණයට මුදල්ගෙන නීතිඥ ගාස්තු ගෙවා නිවාස වෙන් කරගතිමි. එසේ නීතිඥ ගාස්තු ගෙවා වෙන් කරගත් නිවාස සඳහා මා මුදල් ගෙවා පුවත්පත් දැන්වීමක් පළ කළේ ඩොලර් 75,000ක් වටිනා නිවස ඩොලර් 60,000කට අලෙවි කිරීමට තිබේයි දක්වමිනි. දුරකථන ඇමතුම් ගලා ආ අතර විනාඩි කිහිපයකින් නිවස විකුණුනි. නමුත් එය මගේ නිවසක් නොවේය. අතරමැද ගනුදෙනුව සඳහා ඩොලර් 25,000ක් අය කළෙමි. එයින් මිතුරාගෙන් ණයට ගත් මුදලද ගෙවීමි. එමෙන්ම මිලදීගෙන පැය 5ක් ඇතුළතදී ඩොලර් 20,000ක නිවසක් ඩොලර් 60,000කට අලෙවි කිරීමට මම සමත් වෙමි. මෙම ආර්ථික අවපාතයේ තිබූ සමයේදී බිරිඳ සහ මා එක්ව එවැනි ප්‍රබල ගනුදෙනු 6ක් කළෙමු. ඒ දේපළ හා කොටස් මිලදී ගැනීමෙනි. ඒ තුළ අපලද ආදායම ඩොලර් 190,000කි. එමෙන්ම එයින් අපලද වාර්ෂික ආදායම ඩොලර් 19,000ක් වූ අතර එයින් අපේ ඉන්ධන, රක්ෂණ, රාත්‍රී සාදා විනෝද ගමන් යාමට ප්‍රමාණවත් විය. එය ඔබ හොඳින් අධ්‍යයනය කළහොත් මුදල් නිර්මාණය කිරීම සම්බන්ධයෙන් එය කදිම උදාහරණයකි. නමුත් එම මුදලට බැංකුව 10%ක වාර්ෂික පොලියක් ගෙවුවද එය 190,000ක් නොවේ. එය වසර 30කදී යන්තමින් ඩොලර් 105,000ක් වේ. එයින් සෑම මාසකම මුදලක් තැන්පත් කිරීම අදට ගැලපෙන්නේ එය මූල්‍යමය බුද්ධියක් යටතේ කළහොත් පමණි. ඇතැම් මාපියන් මගේ දරුවා පාසල් වැඩට දක්ෂයි, එයා හොඳින් ඉගෙන ගන්නවා යැයි කී විටදී මහ නිහඬවම එයට හිස වනන්නේ ඉහත දැක්වූ මූල්‍ය සමත්කම්වලට එය ප්‍රමාණවත් නැති බව දන්නා හේනි. එනම් නිවැරදි මූල්‍යමය උපක්‍රමය දීමට නිවැරදි මූල්‍ය අවබෝධය තිබීම අවශ්‍ය වේ. ඒ සඳහා මෙම දක්ෂතා 4 ඔබ සම්පූර්ණ කළ යුතුය. අංක 1 මූල්‍ය සාක්ෂරතාවය, එනම් ඉලක්කම් වේගෙන් අධ්‍යයනය කිරීමේ හැකියාව. අංක 2 ආයෝජන උපක්‍රම, එනම් මුදල් යෙදවීමෙන් මුදල් ඉපයීමේ කලාව. අංක 3 වෙළඳපොළ ඉල්ලුම හා සැපයුම, එනම් ඇලෙක්සැන්ඩර් ග්‍රැහම් බෙල් හා බිල් ගේට්ස් සමගේ දැනුම වෙළඳපොළට නිකුත් කළේ ඒ වඩාත් ඉල්ලුමකට ලක්ව තිබියදීය. ඩොලර් 75,000ක් වටිනා නිවසක් ඩොලර් 60,000කට අලෙවි කර මා ඩොලර් 20,000ක ලාභ ලැබුවේ වෙළඳපොළ නිවැරදිව හඳුනා ගැනීමෙනි. අංක 4 නීතිය ගිනුම්කරණය සමාගම් ජාතික නීති හා කොන්දේසි පිළිබඳව නිවැරදි අවබෝධයක් තිබීම. මෙම මූලික අවශ්‍යතා 4 පිළිබඳව මෙම පරිච්ඡේදයේ ආරම්භයේ සිටම ඔබට අවබෝධ කර දුනි. මෙම සියලුම අවබෝධය තිබියදී ධනය රැස් කිරීමට ඔබට බොහෝ දේ කළ හැකිය. 1996 වන විටදී ආර්ථික අවපාතය මගහැරි වෙළඳපොළ පිබිදීමක් ඇතිවිය. ඒ සමගම බොහෝ මිලදී ගැනීම් ඉහළ යෑමෙන් දේපළ වෙළඳාමද ඉහළ ගියේය. මගේ වත්කම් වලට ප්‍රබල ඉල්ලුමක් නිර්මාණය වීමෙන් සියල්ල ඉහළ මට්ටමකට විකිණීමටද හැකිවිය. කාලයෙන් කාලයට ආයෝජන අවස්ථා වෙනස් වේ. වෙළඳපොළ තත්ත්වය ඉහළ පහළයයි. ආර්ථික පිබිදීම සේම බිඳ වැටීමද සිදුවේ. එහෙන් ජීවිතයේ සෑම දිනකදීම නිවැරදි අවස්ථා ඔබට උදා නොවීමෙන් ලද අවස්ථාවෙන් උපරිම ප්‍රයෝජන ලැබීමට බුද්ධිමත් වීම දියුණු වීමේ මාවතයි. මා ඉහතදී මගේ ජීවිතය සම්බන්ධයෙන් ඉදිරිපත් කළේද එවැන්නකි.
එය ඔබත් ඔබේ පවුලේ සමාජිකයනුත් මූල්‍යමය සුරක්ෂිත භාවයකට හේතු වේ. එමෙන්ම මූල්‍යමය බුද්ධිය වර්ධනය කිරීම හා එය නිබදවම අලුත් කිරීම අවශ්‍ය වන්නේ වෙළඳපොළ තත්ත්වයන් නිබදවම වෙනස් වන හේනි. අතීතයේ සුපුරුදු ක්‍රම සමග එල්ලී සිටීමට වඩා එම අලුත් වෙනස්කම් සාදරයෙන් පිළිගැනීමට එවිට ඔබට හැකි වේ. ඇතම් අය රැකියා ලැබීමට දනින් වැටෙන්නේ හා සිසු අය බොහෝ සාර්ථක ජීවිතවලට හිමිකම් කියන්නේ මූල්‍යමය බුද්ධිය අලුත් කිරීම හා වර්ධනය කිරීම හා නොකිරීම පදනම් කරගෙනය. පෞද්ගලිකව මා මූල්‍ය වර්ධනයක් ලැබීමට උපක්‍රම දෙකක් අනුගමනය කළ බව ඔබට කිව යුතුය. එනම් මා තෝරාගත්තේ දේපළ හා කුඩා සමාගම් කොටස් මිලදී ගැනීමයි. මට ආදායම ලබා දුන්නේ එම අංශයන් දෙක පමණි. ඒ අනුව ඔබට විවිධ අංශයන් මගින් මූල්‍යමය සාර්ථකත්වය ලැබීමට හැකිය. මා තෝරාගත් විෂයන් දෙක ඔබටද ගැළපේ යයි මම නොසිතමි. මෙහිදී ඔබ අවබෝධ කරගත යුතු වැදගත්ම දේ වන්නේ යම් ආයෝජකෙක් වඩාත් සංකීර්ණ නම් හෝ එය වටහා ගැනීමට ඔබ අසමත් නම් එය අත්හැර දැමීමය. මන්ද ඔබට සෑම විටම සාර්ථකත්වයට පත්විය හැක්කේ කදිම අවබෝධයකින් යුතුව ව්‍යාපාරවලදීමෙනි. ඔබ මුදල් ආයෝජනය කරද්දී කරුණු පහක් සම්බන්ධයෙන් අවධානය යොමු කළ යුතු වේ. අංක 1. වැඩිපුර අධ්‍යයනයක යෙදීමට ප්‍රිය වූ ශාස්ත්‍රයක් තෝරා ගැනීම. අංක 2. මූලික පදනමක් සවිමත්ව ඒ මත ව්‍යාපාර කිරීම පහසු බව වටහා ගැනීම. අංක 3. සමකෙකම ආර්ථික වර්ධනයක් ලැබිය හැකි ශාස්ත්‍රයක් බව පැහැදිලි කර ගැනීම. අංක 4. ඔබේ ඉලක්කය වෙත යාමට ක්‍රම දහස් ගණනක් ඇතැයි වටහා ගැනීම. අංක 5. එය ශනිකුම පිබිදී මියන ශාස්ත්‍රයක් නොවන බව වටහා ගැනීම. 1989 දී ඔරිගෝන් ප්‍රාන්තයේ පෝට්ලන්ඩ් හි පදිංචිව සිටියදී බොහෝ අලංකාර කුඩා ගොන්නැගිලි රැසක්ම විය. ඒවා බොහෝ සිත් ගන්නා සුළු විය. එහි සෑම තැනම වූයේ විකිණීමට තිබේ දැන්වීම් පූර්වය. එම කාලයේදී කොටස් වෙළඳපොළ ධර්ම ලෙස බිඳ වැටී තිබුණි. එහෙයින් කලගත වෙද්දී එම නිවාසවල වූ විකිණීමට තිබේ දැන්වීම් මදක් විශාලද වූයේය. දිනක මම හිමිදිරියේ ඒ අදරින් ව්‍යායාම සඳහා දුවද්දී එක් නිවසට ගොඩ වැදුණෙමි. මේ නිවසට ඔබ කීයක්ද ඉල්ලන්නේ? මම අයිතිකරුගෙන් ඇසෙමි. අවුරුද්දක් විතර මම මේක විකුණන්න දාලා තියෙනවා. කවුරුත් මේ බෝඩ් එක දිහාවත් බලන්නේ නැහැ. අයිතිකරු පැවසීය. මං බැලුවනේ. මම කීවෙමි. පැය භාගයක් ඇතුළතදී මම නිවස මිලදී ගතිමි. ඉතා අලංකාර කාමර දෙකකින් යුතු නිවසකි. එය 1930 දී තනු පැරණි ගෘහ නිර්මාණ ශිල්පයට අයත් වූවකි. නිදන කාමර දෙකක් විය. මෙහි සාලේද අලංකාර ගිනි උදුනකි. එය කුලියට දීමට බොහෝ සුදුසු වූවකි. මුලින්ම ඒ මිලදී ගත් මිලෙන් ඩොලර් 5000ක අත්තිකාරමක් ලබා දී ඉතිරි ඩොලර් 45000ක මුදල පසුව දුනිමි. කිසිවෙකු එයට උනන්දු නොවුවද වටිනාකම ඩොලර් 65000ක් පමණ විය. පසුව මා එය සරසවි මහාචාර්යවරයෙකුට කුලියට දුන් අතර සියලු වියදම් වලින් පසුව මාසකට ඩොලර් 40ක් මගේ අතට ලැබුණි. වසරකට පසුව ඔරිගෝන් හි දේපළ මිල ඉහළ ගිය අතර මම එම නිවස ඩොලර් 95000කට අලෙවි කළෙමි. ඒ තුලින් මට හිමි වූ මුදල ඩොලර් 45000කට අධිකය. එමෙන්ම එම ප්‍රදේශයේම ඩොලර් 450000ක් වන්නා ගොඩනැගිල්ලක් මා එම කාලයේදීම ඩොලර් 103කට මිලදීගත් අතර දවසකට පසුව මා එය ඩොලර් 495000කට අලෙවි කළෙමි. මේ සියල්ලෙන්ම ඔබ ලබාගත යුතු ආදර්ශය වන්නේ ඉතා කුඩා ආයෝජනයකින් බුද්ධිමත් වුවහොත් විශාල මුදලක් ඉපයීමට හැකි බවයි. නමුත් මෙහිදී ඔබ අවබෝධ කරගත යුත්තේ මූල්‍ය ප්‍රකාශ ආයෝජන උපක්‍රම වෙළඳපොළ ස්වභාවය හා ආයෝජන මිලදී ගැනීම නීතිය පමණි. එම මූල්‍යමය බුද්ධිය ඔබට තිබුණ හොත් සුළු මුදලකින් බොහෝ වර්ධනයක් හිමිකරගත හැකි වේ. බොහෝ පුද්ගලයන් මෙම තත්ත්වය අධ්‍යයනය කරනු වෙනුවට සාමාන්‍ය තත්ත්වෙන් සමදා ජීවත් වේ. නොමෙතිනම් මූල්‍යමය කටයුතු සම්බන්ධයෙන් බොහෝ ආරක්ෂාකාරී පියවර අනුගමනය කරයි. එසේ නොමෙතිනම් ආරක්ෂාකාරී ආයෝජන කෙරෙහි අඩපණ උනන්දුවක් වේ. නමුත් ඇතැම් අවස්ථාවලදී මූල්‍යමය බුද්ධි උපයෝගී කරගත් හොත් බොහෝ ප්‍රතිලාභ ලැබීමට හැකිය. මන්ද ආරක්ෂාකාරී ආයෝජන වලින් ඔබට ලැබෙන දේ සීමිතය. සමහර ලාභදායක මිලදී ගැනීම සාමාන්‍ය ජනතාවට ප්‍රසිද්ධ නොකරන්නේ වැඩවසම් අයිතිකරුවන්ගේ අභිමානයේ හේතුවෙනි. එය අවබෝධ කර ගැනීම ඔබ සතු වූවකි. මුළු ජීවිත කාලය පුරාම මූල්‍යමය බුද්ධිය වර්ධනය කරගත යුතුයි මා පවසන්නේ. එහෙයිනි. ඇතැම් අවස්ථාවලදී බොහෝ ගෞරවනීය හිමිකරුවන්ගේ දේපළවලට ගැළපෙන මිලක් ඉදිරිපත් කළහොත් සිහිනයකින් හෝ නොසිතූ ගෞරවනීය දේපළ ඔබට අයිති කර ගැනීමට හැකිවේ. මගේ දර්ශනයට අනුව තමාගේ වත්කම් ලයිස්තුවෙහි ඉතා කුඩා බීජ පැල කළ යුතුය. ඒ ක්‍රමෙන් වැඩෙන්නට ඉඩ දුන් විටදී
ඔබට පසුව ඵල නෙලීමට හැකිය මගේ වත්කම් ලයිස්තුවේ අවසානයේදී ඩොලර් මිලියන 1 කම වූ වත්කම් තිබුණද ඒ සඳහා මූලික ආයෝජනය වූයේ ඩොලර් 10000ක් තරම් සුළු එකකි යම් ප්‍රමාණයකින් බිනිදහාමා වත්කම් අංශයෙන් සවිමත් වූ විටදී මිතුරන් වගේ සුවිශේෂ ආයෝජනයන් සඳහා විමසිලිමත් වූ අතර ඒවා යම් ප්‍රමාණයකින් අවදානම් ආයෝජනයන්ද වූහ ඒ අයුරෙන් අපවරික සමාගමක කොටස් මහජන නිකුත් කිරීමට පෙර शत 25 බැගින් ලක්ෂයක් මිල දී ගතිමු එයින් පසුව එම සමාගම ශ්‍රේණිගත වීමෙන් කොටසක මිල ඩොලර් 2ක් දක්වා ඉහළ ගියේය ඒ අනුව වසරක් ඇතුළතදී අපලද ආදායම ඩොලර් මිලියනය අභිබවා ගියේය බැලු බැල්මටම මගේ මෙම ආයෝජනයට හා මිල දී ගැනීම පෙරෙන්නේ සූදු කෙලීමක් ලෙසිනි නමුත් ඒ සූදු කෙලීමකට අය නොවන්නේ එම ආයෝජනයන් සියල්ලක්ම කිසියම් බුද්ධියකට හා තාක්ෂණයකට අනුවයදීමය මෙහිදී මූලික වූයේ වෙළඳපොළ අධ්‍යයනය හා මූල්‍යමය බුද්ධියයි තවත් දෙයක් ඔබට කිව යුතුමය ඇතම් ආයෝජන අවස්ථාවන් ඔබේ දැසට නොපෙනේ ඒ පෙනෙන්නේ ඔබේ මනසටයි එහෙයින් එවනදී හඳුනා ගැනීමට ඔබේ මනසට පුහුණුවක් ලබා දිය යුතුය මා ඒ හැඳින් වූයේ මූල්‍යමය බුද්ධිය ලෙසිනි තවද මෙවැනි ආයෝජනවල යෙදෙද්දී ඒ විනෝදයක් සේ සැලකීම ඔබ කළ යුත්තකි මන්ද ඒ එක්තරා අන්දමකින් ක්‍රීඩාවකි ජයසේම පෙරදුමද ක්‍රීඩාවකදී හිමිය එහෙයින් අවදානම් ආයෝජනයකදී ජය ලැබීම සේම පරාජයද හිමිය වූ විටදී සිත දුක්බර කර ගැනීම නොව ඒ නියමක් ඉගෙනීම වැදගත් වේ නමුත් අප මෙම ආයෝජන ක්‍රීඩාවෙහි නොයෙදෙන්නේ පෙරදීමට ඇතිබියනි මේ අපට ලබා දෙන්නේ පාසල් අධ්‍යාපනයේනි පාසලේදී ඉගෙනුම ලබද්දී අත්වැරදක් සිදුවීම දඬුවම් ලැබීමට හේතුවකි සිසු දරුවන් ඉදිරියේ ලැජ්ජාවට පත් කෙරේ එහෙන් අපට අධ්‍යාපන ක්‍රමයේ යටතේ අවදානම් කටයුතු කෙරීමට හුරු නොකරන අතර ඒ පසුකාලීන ජීවිතයේ ආයෝජන සඳහාද බලපායි. මේ අප සයිකලයක් පැදීමට පුරුදු වීම හා සමානය. ඒ සුපුරුදු වෙද්දී පැරදීමට හුරු වීමට සමාන වේ. ඒ පුරුදු වෙද්දී අපේ දන හිස් තුවාල වේ යයි සිතුවොත් අපට කෙදිනක හෝ බයිසිකලයක් පැදීමට පුරුදු නොවේ. එසේ ආයෝජන වලට බිය වොහොත් එහි නියලීමද අසීරුය. බොහෝ ධනවතුන් එම තත්වයට පත් වූයේ පරාජයට බිය නොවීමෙනි. ඔවුන් පරාජය බාරගන්නේ අලුතින් යමක් උගත් ලෙසිනි මුදල් ඉපීම මා දකින්නේ ටෙනිස් ක්‍රීඩාවෙහි යෙදීමට සමාන වේ මන්ද අත්වැරදීම් සිදුවේ එයින් පාඩම් උගනි යලිත් වරක් වැරදීම් සිදුවේ එයින්ද පාඩම් ඉගෙනගෙන ක්‍රීඩාවෙහි යෙදේ අවසානයේදී ජය ලබයි ටෙනිස් ක්‍රීඩා කර පරාජය වූ විටදී අප ප්‍රතිවාදියාගෙන් සමුගන්නේ ලබන සෙනසුරාද තම්වෙමු යයි පවසමිනි මුදල් ඉපීමේදී පරාජය වූ විටදීද සිටිය යුත්තේ එලෙසිනි ආයෝජකයන් දෙවර්ගයකි අංක 1 පොදුවේ සිටින ආයෝජකයන් වර්ගයේ වන්නේ යම් පැහැදිලි දෙයක් මිලදී ගැනීමට මුදල් ආයෝජනය කිරීමයි එනම් කඩ සාප්පු කොටස් පරිගණක ඉඩම් ආදී වශයෙන් පැහැදිලිවම දක්නට ඇති දේ සඳහා මුදල් ආයෝජනය කරන්නන්ය අංක 2 දෙවන පිරිස වන්නේ ආයෝජනයන් නිර්මාණය කර ගැනීමයි එනම් එක්වර මුදල් ආයෝජනය නොකර එහි කොටස් මිලදී ගැනීමෙන් පසුව එක් රැස් කර ගැනීමයි නොමෙතිනම් කුඩාවට පටන්ගෙන පසුව එය විශාල ආයෝජනයක් බවට පත් කර ගැනීමයි. එමෙන්ම මෙම ආයෝජකයන් නිවරදි අවස්ථාවේදී නිවරදි දේ මිලදී ගැනීමටද සමත් වේ. මෙම දෙපිරිසෙන් දෙවන පිරිස වෘත්තීය නිපුණතාවයේ හිමි ආයෝජකයන්සේ අපට පිළිගැනීමට සිදු වේ. මන්ද වසර කිහිපයක් පුරාම කුඩා කොටස් ලෙසින් රැස් කරගත් ආයෝජනයන් අවසානයේදී විශාල ආයෝජනයක් බවට පත් කරගන්නේ කාටත් නොදැනීමය. ධනවත් පියා නිබදවම මා දිරිමත් කළේ දෙවන වර්ගයේ ආයෝජකයෙකු බවට පත්වීමටයි. මන්ද බොහෝ සාර්ථකත්වයට පත් වූවන් අනුගමනය කර ඇත්තේ අඩු මිලකට කුඩා දේ මුලින්ම මිලදී ගැනීමයි. ලොකු දේවල් සඳහා විශාල මුදලක් රැස් කිරීමට කුඩාවට ආයෝජනය ඇරඹීම පහසුවකි. ආයෝජකයෙකු වීමේ වඩාත් සාර්ථක ක්‍රමය දෙවැන්නය. එනම් අති ඇති මුදලට හැකි ආකාරයට ආයෝජනය කර පසුව එය ක්‍රමෙන් වර්ධනය කර ගැනීමයි. ඔබත් එවැනි ආයෝජකයෙකු වීමට නම් ප්‍රධාන හැකියාවන් තුනක් වර්ධනය කරගත යුතු වේ. මෙමගින් ඔබට නිවැරදි මූල්‍යමය බුද්ධියක් හිමි වේ. අංක 1 වන්නේ දක්ෂ ආයෝජකයෙකු වීමට ඔබ මුලින්ම වර්ධනය කරගත යුතු හැකියාව වෙන්නේ බොහෝමයක්ම මගහැර ගන්නා නිවැරදි අවස්ථා හඳුනා ගැනීම අන්දමයි. මෙහිදී ඔබේ අවධානය යොමු විය යුත්තේ බොහෝ අයගේ දැසට හා මනසට කදිම අවස්ථාවන් ලක් නොවන අන්දම අධ්‍යයනය කිරීමයි. උදාහරණයක් ලෙසින් වටිනා නිවසක වටිනාකම ඔබේ මිතුරෙකුට නොපෙනී යාමට හැකිය. සැමම සිතන්නේ එය නොවටිනා පැරණි හොල්මන් මන්දිරයක් බවයි. නමුත් ඊට අඩු මිලකට එය මිලදී ගත හොත් විශාල ලාභයක් සහිතව එය අලෙවි කිරීමෙන්
අඩුම කාලයක් වැඩිම මුදලක් උපයා ගැනීමට හැකි වේ. දෙවැනි හැකියාව වන්නේ මුදල් වර්ධනය කරන අන්දමයි. මේ සඳහා සාමාන්‍ය මිනිසුන් කරන්නේ බැංකුවක් කෙරෙහි විශ්වාසය තබා එහි මුදල් තැන්පත් කිරීමයි. නමුත් තවත් පිරිසක් තම ප්‍රාග්ධනය වර්ධනය කර ගැනීමට වෙහෙසති. ඒ සඳහා ඔබට බැංකුවක සහාය අවශ්‍ය වීමට හෝ නොවීමට ඉඩ තිබේ. වඩාත්ම යහපත් ක්‍රමය වන්නේ බැංකුවක සහයෝගයකින් තොරව අතේ ඇති මුදලට වත්කම් මිලදී ගැනීමයි. එක්තරම් කුඩා වත්කමක් වුවද කම් නැත. ප්‍රාග්ධනය වර්ධනය කිරීම සම්බන්ධයෙන් බොහෝ අය පවසන්නේ මට බැංකුවලින් ණයක් දෙන්නේ නැහෙනි. හෝ ඒක මිලදී ගන්න මං ළඟ සල්ලි නැහැ යන්නේ. බොහෝ අය ගනුදෙනුවකට නොපෙළඹෙන්නේ මුදල් නොමැති වීමෙනි. මෙම බාධක මගහැර ව්‍යාපාරයක් ඇනබීමට නම් ඩොලර් මිලියන ගණනක් ඔබ අතේ තිබිය යුතුය. එහෙන් ඔබට කිරීමට සිදුවන්නේ කුමන හෝ පදනමකින් ආයෝජනයක් ලෙසින් ඇතැම් දේපොළ ගොඩනැගිලි හෝ කොටස් මිලදී ගන්නේ බැංකුවේ ශතයක් හෝ නොවීමෙනි. එහිදී මාකලේ මිලදී ගන්නා හා විකුණන්නා අතර ගිවිසුම් අත්සන් කර මිතුරන් හා සෙසු අයගේ නියම් මුදල් ප්‍රමාණයක් ලබාගෙන අලෙවි කරන්නාට ලබා දීමය. එයින් පසුව මම කලේ එය මිලදී ගැනීමට යමෙකු සොයාගෙන ඔහුගෙන් අත්තිකාරමක් ලබා මුල් අයිතිකරුගේ ඉතිරිය ගෙවා නිවසෙහි අයිතිය මගේ නමට ලබා ගැනීමයි. අවසානයේදී එම ගනුදෙනුව සිදු වූයේ මාගේ අතෙහි මුදල් නොමැතිවය. එහි වටිනාකම ඩොලර් මිලියන 1.2කි. මෙවැනි මුදල් ඉපයීම් යම් ප්‍රමාණයකින් අසීරු වන්නාසේම කළ නොහැකි දෙයක්ද නොවේ. අවසන් වශයෙන් ඔබ හැදෑර යුතු වන්නේ දක්ෂයන්ගේ සේවය නිවැරදිව ලබා ගැනීමයි. මන්ද බුද්ධිමතුන්ගේ හා දක්ෂයන්ගේ සේවය කුලියට ලබා ගැනීමට ඔබ සමත් වුවහොත් ඔබේ ආයෝජන සැනකින් වර්ධනය කළ හැකි වේ. මූලික වශයෙන් ඔබේ ආර්ථික උපදේශකයා බොහෝ බුද්ධිමත්ව තෝරා ගත යුතු වේ. ඒ මත බොහෝ දේ රඳා පවතී. ඒ සමගම ඔබ හැදෑරිය යුත්තේ අවධානය පරිපාලනය කිරීමයි. එයද බොහෝ වැදගත් වේ.